समन्त चक्रवालेषु अत्र गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सग्गमुक्तदं धम्मस्सवने कालो अयं बदन्ता धम्मस्सवने कालो अयं बदन्ता सद्धम्मस्सवने कालो अयं बदन्ता नमो तस्से भगवतो अरहतो सब्बदम्मेसु अप्पटिहत ज्ञानचारस्से दशबलधरस्से चतुवेसा रज्ज्य विशारदस्से सब्बसत्तुत्तमस्से धम्मिस्से रस्से धम्मराजस्से धम्मस्सामिस्से तथागतस्से सब्बन्युनु सम्मा संबुद्धस्से नमो तस्से भगवतो अरहतो सब्बदम्मेसु अप्पटिहत ज्ञानचारस्से दशबलधरस्से चतुवेसा रज्जविशारदस्से सब्बसत्तुत्तमस्से धम्मिस्से रस्से धम्मराजस्से धम्मस्सामिस्से तथागतस्से सब्बन्युनो सम्मा संबुद्धस्से नमो तस्से भगवतो अरहतो सब्बदम्मेसु अप्पटिहत ज्ञानचारस्से दशबलधरस्से चतुवेसा रज्जविशारदस्से सब्बसत्तुत्तमस्से धम्मिस्से रस्से धम्मराजस्से धम्मस्सामिस्से तथागतस्से सब्बन्युनो सम्मा संबुद्धस्से अकतं दुक्कतं सेयो पच्चातपति दुक्कतं कतंच सुकतं सेयो यंकत्वा नानु तप्पतीति पिन्वत दससिल मेनियन वहन्सेगें अवसराई सद्धर्म श्रावक कारुणिक गुणगरुक सत्पुरुष बौद्ध पिन्नतुनि बहुम श्रद्धावें युतु मे पिंगवत पिरिस सदी पहदी सोदानं वेन्नी तथागत शांति नायक सम्मा संबुदु रजानन वहन्से विसिन लोक सत्वें पिलिबंद अनंत अप्रमान करुणावें दयावें मैत्रियें युतुवे अवबोध कुटगेन देशना कुट वदाले अति उत्तम श्री सद्धर्म रत्नें अबमल रेणुकटत् वडा अडु पुंचि दहम कोटसक देशनी करवागेन धर्म गौरवे पेरदरि कुटगेन देशनागत धर्मे श्रवणी करंडत्
इसे धर्म श्रवणे किरीमिंग लबिन अववाद अनुशासना तम तमंगे जीवित वलट एकतु करगेन वडात निवेरदी इताम धर्मानुकूल वो मिलव जीवित सकस करगंडत धर्मानुकूल वो निवेरदी वो मिलव जीवित तुलिंग परलोव सुगति गामी वो आयतिक बहुगामी जीविते किंग सनसीमी अति उत्तम वो परम पवित्र चेतना विनोई सद्धर्म श्रवणी संदहा सदी पहदी सोदानं विन्नी पिनतिनि में लोक धात्वे पवतिन सियलोम दानियन अभिभावनीय कर्मिंग दिनने एकम महापिंक में तथागत श्री सद्धर्म दान में पिंकमयी सब दानं धम्म दानं जिनाति सक देवेंदुनी सियलूम दान्यन अभिभावनी कर्मिंग दिनने एकम महापिंकम तथागत श्री सद्धर्म दान में पिंकमयी पिनतुनि मेलो के कोई तरंग दान तीन वंदे एसियलोम दानियन लाइस्तु गतकलोत्ते हेम इतामत दीर्घ इतामत लोकु लाइस्तु अग्वाट पत्तिन ए लाइस्तु मुदुं मालकड वगे मुलिंग में वेड़ेंनी में महापिंक में मुकद्दी पिंक में धर्म दान में पिंक में पिनितुनी केनेक संसार सागरें इतरयंड बलापुरुत्तु विनुवना ए हेमोम धर्म श्रवणे करंड ओनेमाई वेन कौरु निवेये कारणाव मतक्कले अपे पियानन वहन्सेमाई बन बन अहंडम ओने बन अहंड प्रार्थना करपुहाम ससरदी निर्मल पर्याप्ति आसन्निम वा केला प्रार्थना वक्करला तीनवनं कोई तरंग विकृति कारणा मेद्दे नमुत निवेरदि धर्मे श्रवणे करण्य भाग्य उदापत् वेनवा निवेरदि धर्मे श्रवणे करपुहाम निवेरदि धर्मे दरण्य पुलुवन् वेनवा निवेरदि धर्मे दरण कोटे पुरुदु पुहुनु करण्य हितेनवा पुरुदु पुहुनु करण कोटे नुवनिन् विनिविद ए धर्मे दकिन्ड पुलुहंकम लबिनवा नुवनिन् विनिविद दकिन कोटे सप सहित प्रतिपदावेन् ससरिंग इतरयंडे मट मग उदापत्वा ओब सियल दिना ससरिदी हुंगाक पिंकर लकरपु प्रार्थना वक मलपलगेन्न अतिशय श्रेष्ठ अवस्थाव मीक मेबंधु दुष्कर काल वकुवानुक काल विपत्ति तीन काले कई मे महापिंकम ओब सियलो मदना एकतु वेला मे सिद्ध करगन्न कटयुतु सोदानं कली ඔබට තිබුණ තමන්ගේ නිවස තැනක පන්සලේ තැනක ගමේ ගම් සභාවේ රැස්වීම් මඩුවක අම්බලමක මේ උතුම් වූ ධර්ම දානමය පින්කම මෙහෙම පිරිසක් රැස් කරලා සිද්ධ කරන්නේ හැබැයි ඔබ එහෙම කළේ නෑ මොකද එතන කළත් ධර්ම දානීය මෙතන කළත් ධර්ම දානීයමයි හැබැයි महा अनुकंपा वकिते इपदुना अपि तनियुम बना हंडो हुंदने केनेकु के मुलु जीवित कतावम वेनस्करन दहंपदे कोई मुहो वेलाव का कावर दावसकारी अहिंद पुलुआ मी वगे युगे के अपते पुलुहंक में हेकियाव तीनुआ मुलु लोकेट में धर्मे सन्निवेदनी करंड अपि दन्नी ने कोई तरंग पिरिशक बना हाईद कोई तरंग पिरिशक बना आहानवादि कीने कपी कावरु दन्नी दन्नी ने एनां सुलु पिरिशकेट धर्मे दाने नकल महा पिरिशकेट धर्मे दाने करंडे अद बौद्ध रूप वाहनी तुलिंग ओब कटयुतु सोदानं करगत्ता भाग्यतुन् वहन्से मतक कले तनियेन् एहेम में ससरिन् एतेर यन्न एपा महनिनि पुलुहंकम तियेनवनं हेकियाव तियेनवनं तव एक्केनेक् हरि तव इक्केनिक हरी मुदुवंडे तव इक्केनिक हरी इक्कं यंडे
ඒකයි මතක් කළේ මහත් වූ කරුණාවෙන් ධර්ම දානමී පිංකම කරන්නේ මහත් වූ සෙනෙහසෙන් මේ සකල ලෝක සත්‍යාම නිවැරදි පරිප්තිය මාසත්වා ඒ හැමෝම සංසාර සාගරයෙන් එතරට පත්වෙත්වා කියන මහත් වූ අනුකම්පාවෙන් එහෙම ධර්ම දානපතියන් බවට පත්වෙන මහ පුදුම ශ්‍රද්ධාවක් තියෙන ඔබ සියලු දෙනා මේ ලබාගත් දුෂ්කර මනුෂ ජීවිතේ නිවැරදිව ධර්ම ශ්‍රවණය කරන්න ඕනේ භාග්‍යතුන් වහන්සේ පැනෙව්වේ මහත් වූ බලාපොරොත්තුවක් ඉතේ තියාගෙන බණහන්න ඕනේ කියලා මොකද මේ බලාපොරොත්තුව මාමේ ශ්‍රවණය කරන සද්ධර්ම දේශනාව තුළින් මාගේ සිතේ පවතින පංච නීවරණ ධර්මයන් යටපත් වේවා ඒ වෙනුවට සප්ත බෝධ්‍යංග ආදී ධර්මයන් වැඩි දියුණු වේවා මේ අති ශ්‍රේෂ්ඨ සද්ධර්ම දේශනාව අතරතුරදිම මහට අති උතුම් වූ මාර්ගයක් ඵලයක් අවබෝධ වේවා කියන ප්‍රාර්ථනාවෙන් යුක්තවම ධර්ම ශ්‍රවණය කරන්නට ඕන යන බව ඔබේ මගේ පියාණන් වහන්සේ අපිට මතක් කළා එහෙමනම් පියාණන් වහන්සේ කියලා දුන්න විදිහටම ධර්ම ශ්‍රවණය කරමු ඔබට මට ඊටාම ඉක්මන් භවයක ඊටාමත්ම කෙටි කාලයකින් සැප සහිත ප්‍රතිපදාවෙන් නිවී සැනසීම උදෙසාම මේ මහ පුණ්‍ය සම්භාරය පාරමී වේවා කියලා ප්‍රාර්ථනා කරගනිමු පිනතුනි අද මේ උතුම් වූ ධර්ම දේශනාව සඳහා මම මාතෘකා කරගන්ටි යෙදුණු ගාථා රත්නය අපේ භාග්‍යවතුන් වහන්සේගේ තවත් එක ශ්‍රේමුක දේශනාවක් සුවඳහමන ශ්‍රේමුක ධාතුව විවර කරලා උන්වහන්සේ අපිට ධර්මයේ දේශනා කළා බොහෝ වෙලාවට උන්වහන්සේගේ දේශනාව හුඟක් දීර්ඝයි භාග්‍යවතුන් වහන්සේගේ දේශනාව හරියට කඩාගෙන හැරෙන දියැලක් වගේ අතුරු පතුරු සිදුරු මග නතර වීම වතුර අඩු වීම නැති දියැලක් වගේ මනා ලෙස වචන උච්චාරණය කරමින් මනා ලෙස අකුරු ශබ්ද කරමින් අෂ්ටාංග සමූපේත බ්‍රහ්මස්වරයෙන් උන්වහන්සේ අපිට බණ කිව්වා ඇයි මෙච්චර බණ කියන්නේ සසර දුක ගැන කියලා දෙන්නේ සසරේ භයානකකම පෙන්වලා දෙන්නේ මේ සියලු පංච කාමයන් වල තියෙන නිස්සාරත්වය ගැන කියලා දෙන්නේ මේ කාමය කොයිතරම් භයානකයිද කියලා දෙන්නේ තණ්හාවෙන් වෙලිලා අවිද්‍යාවෙන් බැඳිලා අනාදිමත් කාලයක් තිස්සේ මේ සංසාරේ අපි සැරිසරනවා කියන කාරණාව උන්වහන්සේ අපට පැහැදිලි කරලා මතක් කළේ මට කීකරු වෙන්නේ මේ වචනය පිළිගන්න මම අනාදිමත් කාලයක් තිස්සේ මේ සසරේ දුක් විඳි ඔබ වාගේ අහිංසක කෝටි ගණන් ලක්ෂ සංඛ්‍යාත සත්වයා මේ සසරෙන් මුදවන්න මහණෙනි එහෙම කාරණා පැහැදිලි කරලා උන්වහන්සේ මේ භවය පිළිබඳව කිසිම දවසක වර්ණනා කළාද වර්ණනා කළේ නැහැ අසුරු සෙනක් ගහන මොහොත ඇසපියේ හෙල්ලන මොහොත අබමල් රේණුවක තරම් බොහොම පුංචියටවත් අබමල් පියල්ලක තරම්වත් මුම් පියල්ලක තරම්වත් අබෑටයක තරම්වත් දුහවිලි අංශුවක තරම්වත් උන්වහන්සේලා මේ භවය පිළිබඳව වර්ණනා කරන්නේ ඇයි මේ සසරේ ඊතරම් දුක්සහගත නිසා අපි බුදු පියාණන් වහන්සේ ආන් එහෙම දේශනා කොට වදාළ තව එක හතර පද ගාථා රත්නයක් තමයි මේ දේශනාවට මාතෘකා කරගත්තේ අපි බුදුරජාණන් වහන්සේ මේ දේශනාව සිද්ධ කරන්න විශේෂ කාරණාවක් තිබුණා ඒ කාරණාව තමයි එක සැමියෙකුත් එක බිරිඳකුත් තමන්ගේ ගෙදර ඉන්නවා විවාහට පත් වෙන දෙන්නේ විවාහයට පත් වුන මේ දෙන්නගින් බිරිඳ ගෙදර නැති වෙලාවේ ගෙදර වැඩ කරන දාසියක් සමග
ස්වාමියා කාම සේවනයේ යෙදුණා. නමුත් මේක අහු වුණා බිරිඳට. මේක අහු වුණාම ඇයට කොයිතරම් දුකක් දැනෙන්න ඇද්ද? මේ තණ්හාවක්නේ, රාගය. ස්වාමියා මගේ, වෙන කාගේවත්ද නෑ, ස්වාමියා මගේ. ස්වාමියා මගේ නම් මටම නම් වෙන් වෙලා තියෙන්නේ. ස්වාමියා මගේ විතරම නම් වෙන කාටවත් ස්වාමියා වයිති නෑ. එහෙම කාරණා කල්පනා කළා. දැන් අතටම අහු වුණානේ. අතටම අහු වුණ වෙලාවේ එළියට අරගෙන ඇවිල්ලා මේ දාසියගේ අතුත් බැඳලා කකුල් දෙකත් බැඳලා කෙස්වැටියෙන් අල්ලලා තලලා ගහලා ගහලා හොඳට පෙළලා ඒ විසින් මොකද කළේ? නහයත් කපලා දැම්මා. මේ රූමත්නේ, රූමත්කම නැති කරන්නේ නහය කපලා දාන. ඉතින් නහය කපලා දමාපුවාම මූණේ තියෙන ලස්සන නැතුව යන්නේ නැද්ද? මූණේ තියෙන ලස්සන නැතුව යනවා. ඒකට එහෙනම් එතනින් හිතන්න පුළුවන් සමහර විටකදී ඇයිට ඊර්ෂ්‍යාවකුත් ඇති වෙන්න ඇති. බලන්නකො මෙතන කාරණාව එකක්, ස්වාමියා මගේ, එහෙනම් තණ්හාව. මේ කාරණා බොහොම ගැඹුරුයි. බොහොම සරල විදිහට හිතුවොත් ස්වාමියා මගේ, එහෙනම් තණ්හා. ඒකට මට අයිති දෙයක් වෙන කෙනෙකුට අයිති වෙනවට අපි කැමතිද? නෑනේ. අපි කැමති වෙන්නේ නෑ. එහෙනම් සඳහන් කරනවා ආන් ඒ දේ නිසා, තණ්හාව නිසා, රාගය නිසා, ලෝභය නිසා මොකක්ද ඉපදුන්නේ? දේශයක් ඉපදුනා. මොකක්ද ඉපදුනේ? දේශයක් ඉපදුනා. දේශේ ඉපදුනයි සමගමයි මෝහයටපත් වෙනවා. මොකද මේ මෝහය කියලා කියන්නේ සරල විදිහට මතක් කළොත් මෝඩකම, මං මුලාව. මොකද්ද යන්න ඕනි හරි පාර කියන එක තේරෙන්නේ වැටෙන්නේ නෑ. එතකොට ඇයි මොකද කරන්නේ? දේශය ඇතිවීම සමගම ඒකට ක්‍රියාත්මක වෙනවා. කොහොමද ක්‍රියාත්මක වෙන්නේ? කෝප ගින්නෙන් දැවි දැවි පිච්චි පිච්චි ඒකට පලිගන්න හිතනවා. අපිට එහෙම වෙන්නේ නැද්ද? හිතලා බලන්න. මට කේන්ති ආපුවා. මට කේන්ති යන්නේ බොහෝ වෙලාවට මගේ කියන දේවල් නිසා නෙවෙයිද? බොහෝ වෙලාවට අනුන්ගේ දේවල් වලට අපිට කේන්ති යනවද? නෑ, අනුන්ගේ දේවල් වලට අපිට කේන්ති යන්නේ නෑ නේ. මේක බලන්නකෝ, මේක කොයිතරම් භයානකයිද කියලා. කොයිතරම් අනාදිමත් කාලයක් තිස්සේ සංසාරේ අපි කොයිතරම් අතරමං වෙන්නේද? අද මෙතන කාන්තාවන් බවට පත් වෙලා ඉන්න ඔයගොල්ලෝ ඔක්කොම එකාත්මික පුරුෂය බවට පත් වෙලා ඉඳලා තියෙනවා. අද පුරුෂය බවට පත් වෙලා ඉන්න ඔයගොල්ලෝ ඔක්කොම එදා කාන්තාවන් බවට පත් වෙලා හිටියා. ඒ විතරක් නෙවෙයි, රජවරු, සිටුවරු, මැතිවරු, ඇමතිවරු, සක්විති රජවරු පවා කියදරන්නේ නෙවෙයි, නිරේත් ඉපදිලා තියෙනවා. 130 ගණනක් නිරයන් වල අපි සැරිසරලා තියෙනවා. සිව් මහා අපායම අපි සැරිසරලා තියෙනවා. ඒකට එහෙ විතරද නෑ, දෙවියන් අතරත් අපි ඉපදිලා තියෙනවා. මේක අනාදිමත් සංසාරයක්. කොයි තරම් කාලයක දොරේ ඉඳලා පිනවද කියන්න බෑ. ඒක නම් ඒක හරියට කොයි වගේද? කරත්තරෝදයක් වගේ. ඒ කරත්තරෝදයකට සමකලී මේක. කරත්තරෝගේ පටන් ගන්නෙ කොතනින්ද, කෙලවර වෙන්නේ කොතනින්ද කියලා හොයන්න පුළුවන්ද? දැන් එහෙනම් මුල පේන්නෙත් නෑ, අග පේන්නෙත් නෑ. එහෙනම් මේ සසරත් හරියට ආන් ඒ වගේ සසරේ දීර්ඝකම සංයුත්තනිකාය අනමතග්ග සංයුත්තේ අපේ බුදු පියාණන් වහන්සේ මනාව පෙන්වුවා. අපේ බුදු පියාණන් වහන්සේ විතරක් සම්මා සම්බුද්ධත්වයේ ලබන්නේ 512,027 බුදුරජාණන් වහන්සේලාගෙන් විවරණ අරගන්නකොට ඊට කලින් බුදුරජාණන් වහන්සේලා හිටියේ නැද්ද? ඊට කලින් ඕන තරම් හිටියා. එහෙනම් අපි එන්නේ ඊට හුඟක් කල් ඉඳලා. තාමත් ඈතර වෙලා නැහෙනි. ඇයි?
භාග්‍යතුන් වහන්සේලාට උනේ අකීකරුව නිසා. මෙච්චර කාලයක් එහෙනම් සසරදී අපි කරලා තියෙන්නේ මොකද්ද? බුදුරජාණන් වහන්සේලාට අකීකරු අකීකරු වුණා. එහෙනම් ආන්ගේ අකීකරු අද මම වේදනාව විඳින තත්ත්වයටපත් කළා. අද මම දුක් විඳින තත්ත්වයටපත් කරලා ඉහළ ඉඳලා පල්හැට වැටිගෙන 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 ඇවිල්ලා මම දැන් මේ ඉන්නේ දෙමන් හන්දියේක. මොකද මේ දෙමන් හන්දියේ උඩ ඉඳලා පල්හැටනේ අපි වැටුනේ. දෙමන් හන්දියේ තමයි මේ මනුෂ්‍ය ජීවිතේ. තීරණය කරන්න පුළුවන් ඊළඟට මම උපත සකස් කරගන්නේ සුගතියේද, ඊළඟට මම උපත සකස් කරගන්නේ නිරේද. උඩ ඉඳලා මෙච්චර කාලයක් පල්ලහැට වැටිගෙන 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 ආපු අපි ඊළඟට වැටෙන්න තියෙන අන්තිම දෙන කොතනද? නිරය. මොකද මනුෂ්‍ය ලෝකෙන් යට නිරය. එහෙනම් නිරේනුත් ඊළඟට පල්ලහින් පල්ලහැට පල්ලහින් පල්ලහැට පල්ලහින් පල්ලහැට අනාදිමත් කාලයක් තිස්සේ අපිට සිරසරන්න වෙනවා. මොනව නිසාද? කෙලෙස් නිසා, රාග දේශ මෝහ නිසා. මගේ කියලා මං කොච්චර දේවල් අල්ලගත්තද, ඒ දේවල් නිසා මට කොයි තරම් මගේ ඉඩම්, මගේ ඉඩකඩම්, මගේ වාහන, මගේ රෙදි, මගේ දරුවෝ, මගේ ස්වාමියා, මගේ බිරිඳ, මගේ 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 විතරමයි. විඳවන්නේ නැද්ද? ජීවිතේ දුක් විඳින්නේ නැද්ද? ඔයගොල්ලෝ විඳලා නැද්ද? දුක් විඳිනවා. දුක් විඳින්නේ ඇයි අපි? උපදුන නිසා. උපත නතර කරලා දැම්මොත් හිතනකො පිළිදෙණි කිරියෙරෙන ගහක් තියෙනවා. අපි හිතමුකෝ මොනවා හරි කිරිද්ද ගහක් කියලා. කිරිද්ද මල් ගහ. මල කඩාපු තැනින්ම කිරියෙනවා. කිරියෙන එක නතර කරන්න අත්ත කපල දැම්මම හරියනවද? නෑ. කොළ කපල දැම්මම හරියනවද? නෑ. මල් කඩලා දැම්මම හරියනවද? නෑ. ගහ මැදින් කපල දැම්මට හරියනවද? නෑ. මුදුන් මුලත් එක්කම ගලවලා මහ පොළොවත් එක්ක තියෙන සම්බන්ධතාවය අයින් කරන්න ඕනේ. ඊටකට මොකද වෙන්නේ? ගහේ කිරි ටික තියෙන ඒව ටික ප්‍රයෝජනෙට අරගන්නවා. ඒ ටිකත් වේලිලා ගියපුවාම ගහ දර හැවක් බවට පත් වෙනවා. අපි මොකද්ද කරන්න ඕනේ? කෙලස් තියෙන්නේ කොතනද කියලා හිතලා මුලම හිඳලා දාන්න ඕනේ. මම ඒකයි කිව්වේ මේ කාරණා හුඟක් ගැඹුරුයි කියලා. කෙලස් මොනවද කියන එක සරල විදිහට හිතුවොත් අපිට ඇති වෙන සෙනෙහස කෙනෙක් පිළිබඳව, අපිට කෙනෙක් පිළිබඳව ඇති වෙන ඇල්ම, අපිට තව දේවල් පිළිබඳව ඇති වෙන තණ්හාව, මේ වගේ දේවල් බොහොම සරල දේවල්. අම්මා කෙනෙකුට තාත්තා කෙනෙකුට ලෙහෙසියෙන් සසරින් එතෙර යන්න පුළුවන්ද තමන්ගේ දරුවෝ නිසා? කොයිතරම් දරුවන්ට බැඳිලාද ඉන්නේ? කොයිතරම් බැඳිලාද කියනවා නම් ඒ දරුවෝ තමන්ගේ එන තෙක් මානින් අයින් කරන්නවත් කැමති නේ. බැරි වෙලාවත් ළඟට ඇවිල්ලා කිව්වොත් අම්මේ මම පැවිදි වෙන්න කැමති, පැවිදි වෙන්න අවසර දෙන්න. කොයි තරම් දරුසෙනි හසත දන්නව දරුවා සැනසෙන්නයි යන්නේ මේ, දරුවා එතර වෙන්නයි යන්නේ මේ. දන දන තිතේ කොසක් තියන කොහරි මුල්ලක මට ජීවිත දකින්න වෙන්නේ නෑනේ. මගේ පුතානේ. ඉතින් මට කවන්න බෑ, මට පොවන්න බෑ, මට මට මගේ දරුවා කියලා කතා කරන්න බෑ, මට පිරිසුදු කරවන්න බෑ, මට නාවන්න බෑ, හැම වෙලෙම දකින්න බෑ, විහිළු කරන්න බෑ, ආදරෙන් කතා කරන්න බෑ, මුකුත් මේවා කරන්න බෑ. එතකොට මගේ දරුවා නෙවෙයිද මේ? ආන් නිසා හිතෙනවා බෑ, දෙන්නේ නැම පැවිදි වෙන්නේ. දරුවා එතර වෙන්න යන ගමන පවා නතර කළා දන්නේ නැද්ද? එහෙමයි ඉන්නවා. හැබැයි බැලුවොත් ඒගොල්ලන්ගේ පවුල් පරිසරය හරි ශ්‍රද්ධාවන්තයි. හැබැයි දරුවව පැවිදි වෙන්නේ දරුවට යහපතක් සිද්ධ කරන්නේ නැහැ. එතකොට බලන්න ගොතන තියෙන රාගය නිසා, දේශය නිසා කොයි තරම් දරුවට අයහපතක්, තමන්ට අයහපතක් කරගන්නවද? පැහැදිලි නේද ඒ කාරණාව? ජීවිතය හොඳට හිතන්නේ. එහෙනම් සඳහන් කරනවා මේ කාන්තාවත් මෙහෙම දඬුවම් දුන්නා කාටද? ඉදාසියට. තණ්හාව නිසායි, රාගය නිසායි මේක දුන්නේ. නායකපල දාලා පස්සේ ස්වාමියාට අහුවෙයි කියලා
කාමරයක් ඇතුළට දාලා කළුවර කාමරයක් ඇතුළට එළිය වැටෙනේදි කාමරයක් ඇතුළට දාලා දොර වැහුවා. සද්දයක් කිසිම සද්දයක් කරන්න බැරි වෙන දොර වැහුවා. දොර වැහලා ස්වාමිය ළඟට ගිහිල්ලා ආදරෙන් කතා කරලා කිව්වා හිමියනි අපි යමු පන්සලට බණ අහන්න. මොකද ඒ කිවි අපි යමු ධර්ම ශ්‍රවණී කරන්න විහාරයට අපි බණ අහන්න. ඒකට ඇයි දැන් ඒ එහෙම කරන්නේ? පස්සේ ඇයම දන්නවා ඇයිගේ කේන්තිය පාලනය කරගන්න බැරුව ඒක ඇරි වැරද්දක් කියලා. මේක ස්වාමිය දැනගත්තොත් මොකද වෙන්නේ? ඇයට ගුටි ගන්න වෙනවා. ඇයට වේදනාව විඳින්න වෙනවා. ඇයි ඒකට දැන් බයයි. දැන් ඒක තේරෙනවා. ඒ නිසා මේක වහන්න ඕන නිසා මතක් කළා අපි යමු බණහන්ඩ කියලා. ස්වාමිය මේ මොකුත් දන්නේ නැහැ. මේ ස්වාමියත් එක්ක බණහන්ඩ පන්සලට ගියා. කාලකට දැන් මේ යන්නේ තුන් ලෝකේ සියල්ලම දන්න අති උත්තමයන් වහන්සේ ළඟට. කිසි දෙයක් අපට හංගන්න නම් බෑ. බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්නේ මහ විහාරෙට. ගිහිල්ලා වාඩි වුණා. දැන් මේගොල්ලෝ බණ අහනවා. මේ ගෙදරට එනවා ඥාති කෙනෙක්. මේ ගෙදර කවුද ඉන්නවා, කවුරු හරි ඉන්නවද කියලා බලන්න. කතා බහ කරලා යන්නේ. එනවා ඇවිල්ලා බලනවා, කතා කරනවා, කවුරුත් නැහැ. දොරට තට්ටු කරලා බැලුවා, කවුරුත් නැහැ. කිසිම හැලහොල්මනක් නැහැ. දොර ඇරගෙන ගියතරට ගියා. අයින එතන සඳහන් කරනවා හරි විශේෂ කාරණාවක්. අතීතයේ බොහෝ වෙලාවල් වලට මේ ගෙවල් දොරවල් වල දොරවල් වහලා යන්නේ නැහැ. ඒක සඳහන් කරනවා සමහර ශ්‍රේෂ්ඨ රජවරුන් පහළ වෙන කාලවල් වලට, ශ්‍රේෂ්ඨ උත්තම රජවරුන් ඉන්න කාලවල් වලට මිනිසුන්ගේ ගෙවල් දොරවල් වල දොර ජනෙල් රැට අරගෙන පවා නිදා ගන්නවා කියලා. අය මිනිසුන්ට බයක් වෙන්නේ, බයක් වෙන්න දෙයක් නැහැ. සමහර රජවරු මහරෑට තමන්ගේ මිනිස්සු ජනතාව නිදි අතරේ මාලිගාවෙන් එළියට බහලා වෙස්වලාගෙන සමහරලාට මිනිසුන් ගෙවල් දොරල් ඇතුළට ගිහිල්ලා උයන පිහින දේවල් පවා ඇරලා බලනවා. මේගොල්ලෝ හොඳට කෑම කනවද, හොඳට නිදා ගන්නවද, බොහොම සනීපෙන් ජීවත් වෙනවද, ඒ ඔක්කොම බලලා සමහරලාට මිනිස්සුවත් දන්නේ නැහැ මග රජුරු මගේ ගෙදරට ඇවිල්ලා ගිහිල්ලා කියලා. එහෙම තියෙනවා. මේ ශ්‍රේෂ්ඨ රජවරු පහළන කාලේට හොරමර තක් අඩිකන් ලෝකේ නැහැ. දැන් එහෙම කාලයක අපි ඉපදින්ද, එහෙම කාලයක අපි ඉපදිනවා නම් ඒකත් හරි වාසනාව. එහෙමනම් සඳහන් කරනවා ගියතුරට දොර ඇරගෙන යනකොට, දොර ඇරගෙන බලනකොට මේ අඳුරු කාමරයක් ඇතුලේ අත්පය ගැට ගහලා නැගිට ගන්නත් බැරුව කටත් වහගෙන ඉන්න මේ නහය කපලා ලී ගලන මුණින් කාන්තාව ඉන්නවා. ඔහුට දුක හිතුණා. අත්පය ලිහල ගැට ගහලා තින ඔක්කොම අයින් කරලා පිරිසිදු කරලා ඒ කාන්තාව එළියට අරගත්තා. කාන්තාව ඒ මොහොතේම දුවගෙන ගියේ කොහෙටද? ගෙදරට. වැඩ කරන තැනකටද? නෑ. මිනිසුන්ට කියලා ඇයට ගහන්න බලන නින්දා කරන්නද? නෑ. ඇයි බුදුරජාණන් වහන්සේට දුවගෙන ගිහිල්ලා ලේ ගලන මුහුණු ඇතුළේ බුදුරජාණන් වහන්සේට මේ කාරණාව මතක් කළා? ස්වාමීනි මෙහෙම දෙයක් වුණා. මුලේ ඉඳලා අගට හැබෑ කාරණාව මතක් කළා. එහෙනම් එතන කියන්න පුළුවන් ඇයි එතනදි බොරුවක් කිව්වේ? බොරුවක් කිව්වේ නැහැ. ආන් ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේට මතක් කරනවා, මා කළ මේ දුෂ්චරිතයේ අපරාධය අන්‍යෝ නොදනිති ස්වල්ප මාත්‍ර වූ දුෂ්චරිතයක් අපරාධයක් අනිත් අය දන්නේ නැහැ කියලා කටයුතු කරන්න එපා කියලා කිව්වා. ඒ කියන්නේ මම අපරාධයක් මම පව්කමක් කරනවා නම් ඒ පව්කම මං විතරයි දන්නේ, අනිත් අය දන්නේ නැහැ. එහෙම කියලා හිතෙනකොට ගොඩක් අයට මොකද හිතෙන්නේ? එන වෙන කවුරුත් දන්නේ නැහැනේ මම කරනවා. එහෙම කියලා හිතලා මිනිස්සුන්ට පව් කරන්න හිතෙනවා. දැන් බලන්නකෝ මේ සිතුවිලි දැන් අපේ සිත්වලට එක දැනෙන්නේ නැද්ද? අපිට දැනෙනවනේ. මගේ දරුවෝ දන්නේ, මගේ ස්වාමිය දන්නේ නැහැ, එහා පැත්තේ ගෙදර කෙනා දන්නේ නැහැ, ඊටත් එහා පැත්තේ ගෙදර කෙනා දන්නේ නැහැ, ගමම දන්නේ නැහැ, ඥාතිවරු දන්නෙත් නැහැ. නම් මං විතරයි දන්නේ. එහෙනම් ඒක මං කරාට මොකද ඇති වැරද්ද? එහෙම කියලා හිතලා බොහෝ අය පව් කරනවා. එහෙනම් ඒක අපේ හිතේ ඇතිවෙන මහ භයානක සිතුවිල්ල. ඇයි එහෙම කියන්නේ? ඒක මේ දේශනාව තුළ සඳහන් කරලා තියෙනවා ඉදිරියේදී.
සඳහන් කරනවා බුදුරජාණන් වහන්සේ එහෙම කියලා පව් කරන්න එපා මං විතරයි දන්නේ කියලා. ඇය අරමුණු කරගෙන දැන් මේ දම්සභාවේ භාග්‍යවතුන් වහන්සේ බණ කියනවා. ඊළඟට මතක් කළා දුෂ්චරිතේ එහෙම යෙදෙන්න එපා මං විතරයි දන්නේ කියලා. සුසිරිතේහි යෙදෙන්න කිව්වා යහපතෙහි හොඳ වැඩෙහි යෙදෙන්න කිව්වා අනිත් අය දැනගත්තත් එකයි නැතත් එකයි. අනිත් අය දැනගත්තත් කමක් නැහැ නොදැන කෙනෙක් නොදැනගත්තත් කමක් නැහැ. අනිත් අය දැනගත්තත් එකයි නැතත් එකයි හොඳ වැඩෙහි යෙදෙන්න කිව්වා. දැන් ඔතන හිතන්නකෝ සමහර අය පින්කම් කරනවා පේන්න විතරක්. සමහර අය ඉන්නවා පින්කම් කරනවා හැබැයි ශ්‍රද්ධාවෙන්. පින්කම් දෙකක් දෙකක්ද? අහසයි මහ පොළොවයි වගේ මහ පින්කම් දෙකක්. අහසයි මහ පොළොවයි වගේ පින්කම් දෙකක්. කෙනෙක් පින්කමක් කරනවා රුපියල් අපි හිතමුකෝ ලක්ෂ දහයක් වේදන් කරලා පින්කමක් කරනවා. ලක්ෂ දහයක් වේදන් කරලා. මුළු ලෝකෙටම බෙර ගහලා මුළු ලෝකෙටම අඬ ගහලා සත්පුරුෂකමින් මතක් කරාට කමන්නේ ඉන්නේ මගේ පිනට සහභාගි වෙන්නේ පින් ගන්න. එහෙම කිව්වට කමන්නේ නැහැ. නමුත් එහෙම නෙමේ ශ්‍රද්ධාවක් නෑ මොනවත්ම නෑ. සමාජීය දර්ශනය කරවන්න පේන්න විතරක් කරනවා. එහෙව් අය අතරේ තව කෙනෙක් ඉන්නවා. එදිනෙදා වේලා හම්බ කරගෙන ජීවත් වෙන්නේ බොහොම අමාරුයි. අපි හිතමුකෝ එක වෑංජනයයි බතයි එක වේලයි කෑම කන්නේ. එයා කෑම කණ්ඩ බෙදාගෙන පිඟාන ඉඳගෙනත් දැන් ඉන්නවා. අතත් හෝදගෙන දැන් බතුත් අන අන ඉන්නවා. එහෙම ඉන්න අතරතුර එක මහ ශ්‍රාවකයන් වහන්සේ ළමක් දකිනවා. ශ්‍රද්ධාව. එයාව පින්තූර ගන්න කවුරුකුත් නැහැ. එයාට අනුබල දෙන්න කවුරුකුත් නැහැ. දූවගෙන නැකිරලා ගිහිල්ලා අහනවා ස්වාමීනි දානි හම්බුණාද? පුතේ තව වෙලා තියෙනවනේ දානි හම්බ වෙයි. නෑ ස්වාමීනි තවත් නම් වෙලාව නැහැ. මම මගේ මේ දානේ ඔබ වහන්සේට මම පූජා කරනවා. අනාදිමත් කාලයක් සංසාරේ මම සැරිසරලා දුප්පතෙක් වෙලා ඉපදුනේ පින් කරප නැති නිසා. දන් දීලා නෑ මම. මේ ජීවිතේ එක වේලක් කාලා අනිත් අය තුන් වේලම කනකොට මම එක වේලක් කාලත් ජීවත් වෙන්නේ. ස්වාමීනි මේ අද දවසේ දානේ මම ඔබ වහන්සේට පූජා කරනවා කියලා හිතලා අර ඉඳුල් නොකරපු ප්‍රදේශයේ කොටස හරි පූජා කළොත් එතනින් කොයි පින්කමද ශ්‍රේෂ්ඨ? තේරෙනව නේද අපි පින්නට? ශ්‍රද්ධාව, ශ්‍රද්ධාවෙන් කරපු පින්කම ශ්‍රේෂ්ඨයි. එහෙමනම් බුදු පියාණන් වහන්සේ මතක් කළා අනිත් අය දැනගත්තත් එකයි, දැනගත්තේ නැති වුණොත් එකයි, කමක් නැහැ පින්කම් කරන්න, සුසිරිතේ දෙන්න. එහෙම කියලා කාරණා පැහැදිලි කරලා මං ඉහෙත සඳහන් කරපු ගාථාව ආශ්‍රය කරගෙන ධර්ම දේශනා සිද්ධ කරනවා. ඒ දේශනාවේ බුදුරජාණන් වහන්සේ මේ ගාථා රත්නයේ තුලින් සඳහන් කරනවා අකුසලයේ නොකරන ලද්දේද උතුම්. මේ කාරණා අපි දන්න කාරණා නෙවෙයිද මේ? මේ සඳහන් කරන්නේ කෙනෙක් අකුසල් කරන්නේ නැතිනම් එයා හරි උතුම්. කෙනෙක් පව් කරන්නේ නැතිනම් ඒක හුඟක් වටිනවා. උතුම් කර්තව්‍ය. අකුසලයේ පසුව කළහුගේ සිත තවයි කියලා සඳහන් කළා. බුදු පියාණන් වහන්සේම සඳහන් කළා කෙනෙක් පව් කරපුවාම දවසක දැනගත්තාම මම පව් කළානි කියලා. ආන් ඒ පව අර කෙනාව දවල පුච්චනවා කියලායි සඳහන් කරලා තියෙන්නේ. මේ තවයි කියන්නේ පණ පිටින් පුච්චනවා වගේ වැඩ. පුච්චනවා. එතකොට ඊළඟට සඳහන් කළා යමක් කොට පසුව නොතැවේද එබඳු කුසල කරන ලද්දේම උතුම් වේ. යමක් කරපුවාම අපට සතුටක් දැනෙනවා නම් යමක් කරලා අපට දුකක් දැනෙන්නේ නැතිනම් ආන් ඒ යහපත් ක්‍රියා කරන්න කියලා බුදුරජාණන් වහන්සේ මතක් කළා. ඒ කියන්නේ පින් කුසල් කරගන්න. හිතන්න අපේ ගෙදරේ ඉන්නවා අපි ආදරයට හුරතලයට ඇති කරන සුනකයි. මං ගෙදර බත් උයලා කෑම බීම ස්වාමියාට කණ්ඩ බොණ්ඩත් සූදානම් කරලා මම නාගෙන ඉඳි ගිහිල්ලා. නාගෙන ඉන අතරතුර මේ සුනකයා කුසියට ගිහිල්ලා බත් ටිකත් පෙරලලා වෑංජන ටිකත් පෙරලලා ස්වාමියාට කණ්ඩ බොණ්ඩ තියෙන ඔක්කොම ටිකත් විනාශ කරලා
අපිට සමහරවිට කේන් තියන්නේ නැද්ද? සමහරවිට කේන් තියනවා. මේ පුංචි කාරණාව. හැබැයි ආන්ගේ කේන් තිය අපේ සසරි කොහෙටද එක්කයන්නේ? ඒ කේන් තිය අපිව එක් කරගෙන යනවා නිරේට. ඊට පස්සේ තිරිසන් අපායට. අනන්ත දුක් ගිනි වද වේදනා උපදින තැන්වලට අන්න ඒ ඇති වෙන පුංචි කේන් තිය අපිව එක් කරගෙන යනවා. හිතන්නකො මට කේන්ති ගිහින් නැද්ද? ආඝාත පටිවිණේ සූත්‍රයේ කේන්ති යන අය ඉන්නවනම් අට කතාවක් ටීකාව සමග පරිශීලනය කරලා බලන්න. සූත්‍රයේ ඉගෙනගෙන අවසන් වෙනකොට හිතෙනවා එහෙනම් අදින් පස්සේ මං ආයේ කේන්ති ගන්න යමන කාරණාවකටත් කියලා. මේ පුංචිම ස්තරයක්නේ කේන්ති කියන්නේ. පුංචිම තැන. හිතන්නකො කේන්තිය මාව සසරදී එක් කරගෙන නිරේට එදිනින් පස්සේ සියලු අපායන් වලට එදිනින් පස්සේ නිදහස් වෙනාම ආයෙ නැවත තිරිසන් අපායට කේන්ති යන අය කේන්තිය පිටින් මෙරිලා ගියොත් බැරි වෙලාවත් උපදින්නේ තරහ පිටින් මැල්ල ගියොත් ඒගොල්ලෝ විෂ සහිත සත්වයින් බවට පත් වෙලා උපදිනවා කියලායි භාග්‍යවතුන් වහන්සේගේ දේශනාව. ඒ කියන්නේ නයි පොලොංගු මාපිලෝ දලකඩි අදිමි විෂ ඇඟේ තියාගෙන ඉන්න සත්තු බවට පත් වෙලා ඉපදින ගෝනුසෝ පත්තෑයෝ ඒ වගේ අය බවට පත් වෙලා ඉපදිනවා. විෂ සහිත සත්වෙක් අපි දැකපුවහම මොකද කරන්නේ? ඒගොල්ලොත් අපිට බයයි, අපිත් ඒගොල්ලොන්ට බයයි. ඒ නිසා සර්පෙක් හරි දැක්කොත් පොල්ලකින් හරි ගහලා මරලා දානවා. බාගෙට මැරිලා ඉන්න වෙලාවෙ පුච්චෙනවා. අර සර්පයට කොයිතරම් වේදනාවක් දෙනවද? එතනම මේ අපි කරන වැඩේ. එහෙම නැත්නම් භූමිතෙල් ටිකක් අරගෙන තමල ගහලා දානවා. දන්නවද භූමිතෙල් ගහපුවම මොකද වෙන්නේ කියලා? එයා පිච්චිලා පිච්චිලා වේදනාව ඉඳලා මැරෙනවා. ඇඟේ හැම දියවිලා දියවිලා ගැලවිලා ගැලවිලා ගිහිල්ලා එයා මැරෙනවා. අපිත් එතනදී පව් කරගන්නවා. බලන්න එතකොට එයා විඳින්නේ සසරදි කරගත්ත වැරද්දක් නෙවෙයිද? ආන් එහෙම සසර භයානකයි. ඒකයි දේශනා කළේ. මහණෙනි මේ අනාදිමත් සසර භයානකයි. මේ සසර පිළිබඳව කලකිරුම් මැත්තාහු වව් එහෙම්මම දේශනා කළ. මේ සසර පිළිබඳව කලකිරුම් ඇත්තාහු වව් කලකිරෙන්ඩ මහණෙනි. ඔයගොල්ලොන්ගේ වයස් මට්ටමට අනුව මෙතන වයස 50-60 වගේ වයස ඉන්න අය ඉන්නවා. ඔයගොල්ලොන්ගෙන් ඇහුවොත් මේ ජීවිත කාලයේ මේ ලබාපු ජීවිතයේ වැඩිපුරම දුක්ද වින්දි සැපද වින්දි දෙන්න තියෙන පිළිතුර තමයි දුක් වින්දි කියන කාරණාව. ඉදිකට අපි දුක් නම් වින්දි ඊළඟ ජීවිතේ අපි සමහර වෙලාවට දරු දුක විඳිනකොට කිව්වේ නැද්ද? අනේ මෙහෙමනම් දුක ආය මට දැනෙන්න එපාමයි කියලා කිව්වේ කිව්වා. ස්වාමියාගෙන් වේදනාව විඳිනකොට ගුටි කනකොට කිව්වේ නැද්ද? අනේ මට මෙහෙම දුකක් ආයෙ විඳින්න එපාමයි. මම විතරක් නෙවෙයි මම මේ විඳින දුක තවත් කෙනෙකුට නම් දැනෙන්න එපාමයි. එහෙම කිව්වේ නැද්ද? සමාජයේ එකතු වෙලා නිന്ദා අපහාස චෝදනා ගොනු කරනකොට තනියම ඇඬුවා, තනියම දුක් විඳා මම විතරයි බැනුම් අහන්නේ. අනිත් අය ඔක්කොම නිවැරදි වගේ ඉන්නවා. මං විතරයි බැනුම් අහන්නේ කියලා මගේ පපුව පලාගෙන යන රිදීමක් මට ආවේ නැද්ද? මේ ඔක්කොම මට ආවා. හැබැයි මේ දුක කියන කාරණාව යටතේ හුඟක් කාරණා සාකච්ඡා කරන්න තියෙන කොටයි මේ කාරණාව මේ බොහොම කෙටියෙන් කිව්වේ. මුතුමි මේ කියන කාරණාව ඔක්කොම දුක වෙන්නේ නැහැ. දුක කියන කාරණාව යටතේ හුඟක් ධර්ම කාරණා තියෙනවා. සීමාවක් නැති ධර්ම කාරණා. දුක්ඛ සමුදය නිරෝධ මාර්ග මේ චතුරාර්ය සත්‍ය විග්‍රහ කරනකොට ඒ කාරණා එකින් එක විග්‍රහ වෙන හොඟ ගැඹුරුයි. එමනම් මේ කාරණාව විසින් සඳහන් කළා යම් කෙනෙක් පව් කළොත් ඒකාන්තයෙන්ම නිරේ උපදිනවමයි. නං නිරේ පිළිබඳව කාරණා බොහොම ගැඹුරින් ධර්මයේ තුළ සඳහන් කළා තියෙනවා. බාල පණ්ඩිත සූත්‍රයේ, දේවදූත සූත්‍රයේ, නිමිජාතකයේ බොහොම දීර්ඝව විග්‍රහ කළ තියෙනවා. අට කතාව ටීකාව සමග බැලුවොත් හුඟක් ගැඹුරුයි.
යන්න කලින් දැනගෙන ඉන්න එක වටිනවා. ඒ නිසා ටිකක් හොඳට නිරේ කියන්නේ මොන වගේ තැනක්ද කියලා ඉගෙන ගන්න උත්සාහ කරන්න. නිරේ ගැන දැනගත්තොත් පවුනම් කරන්න හිතෙන්නේ හිතෙන්නේ නෑ. භාග්‍යතුන් වහන්සේ දේශනා කළා තියෙනවා කල්ප ගණන් නිරේට ගිහින් දුක් විඳින්න වෙනවා. නිරේ ඉපදෙනකොට ඉපදෙන්නේ කොහොමද? සඳහන් කළා යොදුන් හතරක් තරම් විචාල සිරුරු ලබලයි නිරේ උපදින්නේ කියලා සඳහන් කළා. යොදුන් හතරක් තරම් විශාල සිරුරු ලබනවා කියලා සඳහන් කළා. නිරේ ඉපදෙනකොට නිරපල්ලෝ බවට පත් වෙනකොට නිරවාසීන් බවට පත් වෙනකොට. ඒකට දැන් අපේ මේ ශාරීරියේ බොහොම පුංචි බඹයක් තරම් නිරේට ගියපුවාම යොදුන් හතරක් තරම් උස වෙනවා. යොදුනක් කියන ගාන හැතැම්ම 10කින් මැන්නොත් එතකොට හැතැම්ම කීයක්ද? හැතැම්ම 40ක් තරම්වත් තියෙනවා. එතකොට කිලෝමීටර් වලට ඒක පෙරලපුවාම වැඩි කරලා බලන්න කොච්චර විශාල කොච්චර මහත් සිරුරක්ද ලබන්නේ. ඇයි මෙච්චර විශාල සිරුරු නිරේට ගියපුවාම ලබන්නේ? ලබන්නේ අපාය දුක විඳින්න පහසු වෙන්න. වෙන මොකේටවත් නෙවෙයි, අපාය දුක විඳින්න පහසු වෙන්න. ඒක අපේ පිණිතුන් මෙහෙම හිතන්නකෝ. ඉන්නවා ඉබ්බෙක්. ඉබ්බව මරන්න අත්පිහියක් අරගෙන දෙතුන් වතාවක් පස් හය වතාවක් එනපුවාම ඉබ්බා මැරෙන්නේ නැද්ද? මැරෙනවනේ. ඉබ්බව මරන්න පුළුවන්. අලියෙක් තරම් විශාල කෙනෙක්ව ඒ පිහියම භාවිතා කරලා කොච්චර වතාවක් අලිය කියන සතාට අයින්ද උනේද? ඉබ්බට යන්නේ පස් හය වතාවක් නම් ඒ අත්පිහියෙම අලියව මරන්න කී වතාවක් නම් අයින්ද උනේද? අයින වාරයක් ගානේ ශරීරයේ ලොකු නිසා වේදනාව දැනෙන ප්‍රමාණය වැඩි. ශවිශක්තිමත් නිසා ඉබ්බට වැඩිය වේදනාව දැනෙනවා වැඩි. ඒ වේදනාව අසීමාන්තිකයි. ආංගිකයි සඳහන් කළේ නිරාදුක විඳින්න පහසු වෙන්න සිරුරු ලබන්න කියලා. යන්න කලින් දැනන් ඉන්න එක හොඳයි කිව්වේ ඒකයි. මේ කාරණා නිමි ජාතකයේ ආශ්‍රයෙන් හුඟක් ගැඹුරට විග්‍රහ කරන්න තියෙනවා. අපි වෙනසුන් කියවලා බලන්න. මොකද ඊළඟට යන්න ඉන්නේ එතන නම් දැම්ම දැනගෙන යන එක හොඳයි නේ. නැත්නම් දැම්ම දැනගත්තාම මම එතනින් බේරෙන්න ඕනි කියලාවත් වීරයක් ඇති වෙනවා නම් ඒක හුඟක් වටනවා. හේතු කාරණා සහිතවම ඔප්පු කරලා තියෙනවා. අසුවල් පාප කර්ම කරපු අය අසුවල් මෙන්න මේ අපායේ උපදිනවා කියලා. අටමහ නරකයක් තියෙනවා. මේ අටමහ නරකේ තමයි අති විශාල ආයුෂ තියෙන්නේ. මේ අටමහ නරකේ ආශ්‍රය කරගෙන හතර පැත්තේ දොරටු හතරක් තියෙනවා. හතර පැත්තේ දොරටු හතර. එක දොරටුවක් ළඟ අපායවල් හතරක් තියෙනවා. ඔසුපත් නිරවල් හතරක් තියෙනවා කියන කාරණාව සඳහන් කරනවා. එතකොට එක අටමහ නරකයක් වටේට ඔසුපත් නිර 4 8 8 8 16යි. එහෙමනම් පුංචි ආයුෂ තියෙන එක මහ නරකයක් වටේට පුංචි 80,000 40,000 60,000 90,000 වගේ පුංචි ආයුෂ තියෙන අපායවල 16ක් තියෙනවා. එතකොට මේ විදිහට බලපුවාම අපායවල 130 ගණනාවක් තියෙන. ගියපු කෙනා නිදහස් වෙන්නේ මේවට යනවා. අපායේ තියෙන ගින්දර සීමාවකින් ඒ රස්නේ වේදනාව පණවන්න බෑ. නිරේට ගිහින් දමාපුහම අපේ විඳින වේදනාවන් වල අසීමාන්තික භාවයේ සමහර වෙලාවට ලොකු මේෂ උඩ දාලා අපිව නූල් වලින් වෙන් කරලා කියත් කතුරු අරගෙන වදබන්ධනය වලට පත් කළා. කෑලි ඉරනවා. මගේ නියපොත්ත ගල කැහැප්පුනහම රිදෙන රිදුම කොයිතරම්ද? ඒකට මං සමහරලාට ඒ හැප්පෙන ගලටත් බයිනවා මෝඩ ගල කියලා.
එහෙම නැද්ද බලනවා එතනින් එන කේන්තියත් එක්ක ඒ ගලට රිද්දන්න පුළුවන් නම් රිද්දනවා සමහල්ලාට ඒ ගල අපේ සිංහල මිනිස්සුන්ගේ පුරුද්දක් තිබ්බා තව කෙනෙක්ගේ හැප්පුණොත් කියලා කේන්ති ගන්න නැතුව ඒ ගල ගලවලා අයින් කළ පැත්තකට දානවා දැන් ඉතින් ඒව නැණි බොහොම අඩුයිනි එදකට හිතන්නේකෝ අපි කරන්නේ නම් දැන් ඉන්න අය බොහෝ වෙලාවට කරන්නේ හැප්පුණා මේ ගලටත් පයින් ගහලා යට කරන්න පුළුවන් නම් යට කරලා දානවා එකට බලන්නකෝ රාගදේශම කොයි තරම් වැඩිලා තියෙනවද කියලා එහෙමනම් මේ මේෂ උඩ දාගෙන කෑලි කෑලි වලට කපලා ඉරනකොට ඒ වගේ වැටෙන රුධිරය මේ මහ පොළොවට වැටෙනකොට ගිනි ගන්න යහුලක් වගේ මේ පොළොව ඒ පොළොව රත් වෙවි චිටි චිටි ගාලා පුපුරනවා එලේ ධාතුව කෑ ගහන්න දනී මම බේරගන්න කියලා නේ අඬනවා පන පිටින් මේ කරන්නේ විලාප තිනවා බෙරිහන් දිනවා කොයිතරම් දුක්ද මේවා සමහර වෙලාවට යමපල්ලෝ පිටිපස්සෙන් පන්නගෙන එනවා දූවගෙන යනවා බේරෙන්නේ සමහරලාට බේරෙන්නේ ගඟක් වගේ තියෙන ගඟකට පයින්නවා මේ තවත් එක අපායක් ගඟට පයින්නකොට ඉවුරුවල් වල තියෙනවා වේවල් කටු ඒ වගේම එරමිනියා වගේ ඉතාමත්ම විශාල විදිහට පිළතින ලොකු හෙල්ල තල් කඳන් පොල් කඳන් වගේ විශාල උල් වලට වැටෙනවා ගඟට පයින්නකොට ගඟට වැටෙන්නේ මේවට වැටෙනවා වැටෙනකොට අවුරුදු දහස් ගණන් මේ හෙල්ල වල ඇන්ලා ඉඳගෙන දුක් විඳින්ද වෙනවා එතිනුනුත් ඊළඟට පල්ලෙහින් පල්ලෙහට වැටිගෙන යනවා ගඟේ පාවීගෙන මෙහෙම කල්ප ගණන් දුක් විඳිනවා ඊට පස්සේ යම පල්ලෝ ඇවිල්ලා බිලී කොකු දාලා තමයි එදලා අරගන්නේ දැන් මාළු බානයි දන්නවනේ පණුවේ කමුණනවා ඒ පණුවව නැවත දානව වතුරට ඒක කණ්ඩ මාළුවා එනවා ඒකට මාළුවාගේ ඇමිනෙනවා ඒකට කට නිසා මාළුවව මාළුවට ජීවිතේ නැතු යනවා කොයි තරම් වේදනාවක් විඳිනකොට එයා මැරෙනකොට හිතන්නකෝ බිලී කොක්කකින් මේ අපි වේදලා ගන්නකොට යොදුන් හතරක තරම් විශාල සිරුරක් තියෙනකොට කොයි තරම් වේදනාවක් මං විඳිනවද මෙහෙම දුක් විඳිනවා සමහර වෙලාවට මට බඩගිනි මට තිබහයි කියලා කිව්වහම ලොකු අඬු අරගෙන කට ඈත් කරලා ලෝදියේ ගුලි පොවනවා කියලායි සඳහන් කරලා තියෙන්නේ මට තිබහයි කියලා කිව්වොත් ලෝදියේ පොවනවා කියලා සඳහන් කරනවා බොණ්ඩේ නම් ලෝදියේ ගුලි එමුණ තිනම් ලෝදියේ වතුරේ මේවා මේ මහ පව් කරගත්ත අයට ලැබෙන දේවල්. අපි එහෙම මෙව වින්දා මේ සසිරිදී. විඳින් නැතුව මෙතෙන්ට ආව නෙවෙයි. අනාදිමත් කාලයේ තිසේ විඳලා මෙතෙන්ට ආවේ. නිරේ ඉදදී ඔක්කොම වගේ නිරේ ඉන්නයි කියන වාක්‍යයක් විශේෂයෙන් තියෙනවා. මොකද්ද ඒකේ? අනේ මනුෂ්‍ය ලෝකෙටවත් යන්න තියෙනවා නම් පින් කරගන්නම්, සිල් රකින්නම්, කුසල් දහම් වඩන්නම්, පාරමී පුරා ගන්නම්. අනේ මට අස්සසිල්ලක් හරි තියෙනවා නම් මනුලෝට යන්නේ මම තමයි කියන්නේ සඳහන් කරනවා ඇත්තු තරම් විශාල බල්ලෝ ඉන්නවා කියලා ඒගොල්ලොම අතහැරපුවාම දූවගෙන ඇවිල්ලා අර විශාල සිරුර තියෙන්නේ සඳහන් කරනවා ඇට කෝට්ටක්වත් ඉතිරි වෙන්නේ නැති වෙන්නේ කාලා පණ පිටින් ඉරලා අරගෙන විනාශ කරලා දානවා කියලා අපි කාකෝ జాතියක් ඉන්න විශේෂයි ඒගොල්ලෝ අතහැරපු ගමන් එන්නේ ඇඟ වටේට මෙවිල්ලාගෙන ඇස් ගලවගෙන කෙස් ගලවගෙන කන් ගලවගෙන නාරවල් ගලවගෙන බඩවල් ගලවගෙන මිදවල් අක්මා මියාදි දේව ගලවගෙන කාල විනාශ කරලා දානවා මේ දුක් අනන්ත විඳින්න එනවා කියනකොට අහගෙන ඉන්න විතරයි අපිට තියෙන්නේ විඳිනකොටයි තේරෙන්නේ එමනම් ධර්මදේශනා නිමාවටපත් කරන්න කාලය එළඹිලා තියෙන නිසා අදට අපි මේ දේශනාව මෙතකින් නිමාවටපත් කරමු මෙහෙම වේදනා හුඟක් ගැඹුරුයි මේ නිර්යන් පිළිබඳව සඳහන් කරලා තියෙන සියලු නිර්යන් පිළිබඳව දැන් මේ කාරණා ජීවිතේ හිතන්නේ මෙච්චර දුක් විඳින්න මං කැමතිද කෙනෙක් කියයිද අනේ කොයිතරම් සුන්දරයිද අපාය මාත් හරියන්න කැමතියි සමහර අය කියනවා මට දිව්‍ය ලෝක යන්න ඕනේ මං අපායට බයත් නෑ එහෙමත් කියනවා ඒ කියන අය
පණ්ඩිත කමිටි කියන වචනේ ඒ දන්නේ නැහැ මොකද්ද මං කිව්වේ කියලා. ගියපුවාම විඳවනකොටයි තේරෙන්නේ. එහෙනම් මේ වගේ දුරස් වෙන්නේ අනුන්ට හොරෙන් හරි කරන පව්කම් වලින් වැළකෙන්නේ සසර භයානකත්වය අපේ භාග්‍යවතුන් වහන්සේ මේ දේශනා කළා. පුළුහන් තරම් සීල් රකගන්න සමහරලාට සීලේ නිසා මගේ ජීවිතේ පව මට නැතෝ යයි හරියට කවුරු වගේද භාග්‍යවතුන් වහන්සේ නොකැඩෙන පොරොන්දුවක් දුන්නේ ශාක්‍ය වංශිකයෝ වගේ. යුද්ධයේ දිනල විදුඩ රජුරුවන්ව සහමුලින් ඝාතනය කරලා බේරෙන්න තිබුණ ශාක්‍ය වංශිකයෝ පොරොන්දුවක් වුණා නෑ ස්වාමීනි භාග්‍යතුන් වහන්සේට අපි පොරොන්දු වෙලා ඉවරයි සිල් රකින්නවා කියලා. අපි මරුණාවේ ඒත් අපි යුද්ධ නම් කරන්නේ මොකද ඝාතනය කරන්නේ කියන එක. ශාක්‍ය වංශිකයෝ සමූල ඝාතනය කළා කවුද? විදුඩව මහරජුරු මේ ලෝකේ ඉඳපු දක්ෂතම මහසේනාව ශාක්‍ය වංශිකයෝ. ඒගොල්ලොමයි අතහැරියේ අපට එපා මේ යුද්ධය. පොරොන්දු වුණා මගේ ජීවිතේ මට නැතුව යයි. නමුත් මේ සසරින් එතෙර යන්න ඕනි කියලා බුදුරජාණන් වහන්සේට. ආන් එහෙම කීකරු වෙන්න අපට පුළුවන්ද? හිතන්නේ. එහෙම කීකරු වෙන්න මට පුළුවන් නම් සසර කවදාකවත් අපට දිග වෙන්නේ නෑ. එදා මේ දේශනාව අපේ බුදුරජාණන් වහන්සේ ධම්මසභාව සිද්ධ කළ අවසන් කරනකොට නිමාවටපත් වෙනකොට අර ස්වාමියත් අර බිරිඳත් දෙන්නම සෝවාන් මාර්ගධර්ම ඵලයේ පිහිටියා කියලා සඳහන් කරනවා. සෝවාන් මාර්ගධර්ම ඵලයේ පිහිටියා. එතන භාග්‍යවතුන් වහන්සේගේ අනුකම්පාව බලන්නේ. තිබෙනද වෙන්න එලෝ ගන්නද? තිබුණා. නමුත් භාග්‍යවතුන් වහන්සේ දන්නවා මේ සසරේ හැටි. මෙතනින් එහා ඊළඟ පියවර මොකද්ද කියන එක උන්වහන්සේ දන්නවා. ඒ නිසා අපි සසරින් එතනට පත් වෙනවා. ඊළඟට මේ දාසිය දාසකමින් මුදවලා මේ සෝවාන් වුණ මේ යුවල ධර්මයේ යොදවනවා කියලා සඳහන් කළා කල්යාණ මිත්‍රතාවය නිසා. ආං සත්පුරුෂයන්ගේ හැටි. පින් කරගන්නේ. කුසල් වඩන්නේ. මෙච්චර දුෂ්කර දුර්ලභ අමාරු කාලයක හරි පුළුහන් තරම් පින් කරගන්නේ. සමහර විටකදී අබමල් රේණුවක තරම් පුංචි පින්කමක් හරි දවසකට අපිට කරගන්න පුළුවන්. කොච්චර පින් කළත් ඇති කියලා හිතන්න එපා. සමහර වැඩිහිටියෝ කියනවනේ එයා මැරෙනකොට හොඳට ඇති තරම් පින් කරගෙන හිටියේ කියනවා. නෑ. කොච්චර පින් කළත් මට මදි කියලා නිතරම හිතන්නේ. සිල් රැකගන්නේ පින් කරගන්නේ සසර කෙටි කරගන්නේ. මේ සසර එච්චරම භයානකයි. මේ සසර ගමන කෙටි කරගෙන නිවන් පසක් කර ගැනීමට පාරමී පුරා ගැනීමට සත්පුරුෂය ඇසුරු කර ගැනීමට කුසල් දහම් වඩා ගැනීමට දුස්සීලවන්තකමින් අයින් වීමට නිරන්තරයෙන් උදාපත් වේවා කියලා ඔබ සියලුම දෙනාට ආශිර්වාදයන් සිද්ධ කරනවා. මේ උතුම් වූ සද්ධර්ම දේශනාවෙහි පින්බර දායකත්වය මංජුලා රාජපක්ෂ පින්වත් මහත්මිය ඇතුළු දුවදරුවන් පිරිසද එවැගේම ඩිංගිරි අම්මා උපාසිකා මාතාව සහ දරු පිරිස ඇතුළු කාරුණික ගුණගරුක සත්පුරුෂෝ පින්වත් පිරිස එකතු පාදා වෙලා මේ මහත් වූ පුණ්‍ය කර්මය සිද්ධ කරගන්ට යෙදුණා. විශේෂයෙන් සඳහන් කරනවා මංජුලා උපාසිකා මාතාවගේ 64 වෙනි ජන්මදිනයේ නිමිත්තෙන් මේ අති ශ්‍රේෂ්ඨ කර්තව්‍ය සිද්ධ කරගන්ට යෙදෙන බව උතුම් වරමුණු වශයෙන් සඳහන් කරනවා. පරලෝ සපත්වන්නට යෙදුන පින්වත් මෑණියන් වෙන පේමාවතී මෑණියන් පියාණන් වෙන මාටින් රාජපක්ෂ සැමියාණන් වෙන සුනිල් සිරිවර්ධන ඒ වගේම නැන්දම්මා මාමණ්ඩිය දෙදෙනා නංගි මල්ලි ඇතුළු සංසාරගත සියලෝම ඥාතීන්ටද මේ සියලෝම පින් අනුමෝදනා වේවා කියලා ප්‍රාර්ථනාවන් සිද්ධ කරනවා. ඒ වගේම මිය පරලෝගිය මව්පිය දෙදෙනාටත් මිය පරලෝගිය සහෝදරයන් දෙදෙනාටත් පරලෝ සැපත්
සංසාරගත සියලු ඥාතීන්ටත් මේ රැස්කල එක්කල සියලුම පින්දහම් අනුමෝදනා වේවා කියලා ප්‍රාර්ථනාවන් සිද්ධ කරනවා. සම්මාදිට්ඨිකත බ්‍රහ්මරාජයන් දිවිරාජයන් වහන්සේලා මේ සියලුම පින් අනුමෝදන් වේවා කියලා ප්‍රාර්ථනාවන් සිද්ධ කරනවා. ඒ වගේම රත්නත්‍රී ආශිර්වාදයේ ප්‍රාර්ථනා කරනවා. මංජුලා රාජපක්ෂ පින්වත් මෑණියන්ටද, ලොකු පුතා නන්දන, පොඩි පුතා මහේෂ්, ලේලිය වන චින්තා, මිනිබිරිය වන දිලිනි සහ සහභාගී වුණ සද්ධර්ම ශ්‍රවණී කළ හැම දිනාටම මෙලොවට පැමිණි කාරණා සම්පූර්ණ කරගන්න රත්නත්‍රි ආශිර්වාදයේ නිරන්තරින් උදාපත් වේවා කියලා ආශිර්වාද කරනවා. ඔබ සියලුම දිනාට නිර්මල පරාප්තිය අසන්ඩ දරන්ඩ වචනින් පුරුදු පුහුණු කරන්ඩ මනාව සංසාර සාගරෙන් එතර යන්ඩ අවශ්‍ය කරන ශක්තිය ධෛර්ය වාසනාව රත්නත්‍රි ආශිර්වාදයෙන් උදාපත් වේවා කියලා ආශිර්වාද කරනවා. ඒ වගේම ඔබ මාරස්කල සියලුම පින්දහම් අපවත් වී වදාළ සංඝ පීතෘවරයාණන් වහන්සේලාටද අනුමෝදන් වේවා කියලා ප්‍රාර්ථනාවන් සිද්ධ කරනවා. ධර්මදේශකයාණන් වහන්සේටද පින් පමුණුවනවා. ඒ වගේම අවසරයි පරම පූජනීය කන්දේගම කේමානන්ද අප කල්යාණ මිත්‍ර සත්පුරුෂ ස්වාමීන් වහන්සේටද මේ සියලෝම පින්දහම් අනුමෝදන් කරනවා. උන්වහන්සේ ඇතුළු සියලු ගුරු ස්වාමීන් වහන්සේලාද මහා සත්පුරුෂයන් බවට පත්වේවා, සම්මා සම්බුද්ධ ශාසනයේ රකිත්වා, සම්මා සම්බුද්ධ ශාසනයෙන් එතරට පත්වේවා කියලා ප්‍රාර්ථනාවන් අපි හැම දිනාම සිද්ධ කරමු. ඒ වගේම සද්ධර්ම දානමය පින්කමට සහභාගී වූ අප කල්යාණ මිත්‍ර ගෝණගම ශ්‍රී බෝධි රුක්කාරාමේ වාරියපොළ ධම්මශීලී දසසිල් මෑණියන් වහන්සේටද සංසාර සාගරයෙන් එතර යන්න අප රැස්කල සියලුම පින්දහම් නොඅඩුව සතුටු සිතින් අනුමෝදන් වේවා කියලා පින් අනුමෝදනා සිද්ධ කරමු. ඒ වගේම රට වෙනුවෙන් දීපිදු රණවීරවන්ටත්, ආබාධිත සියලු රණවීරවන්ටත් හැමට මේ පින් අනුමෝදන් වේවා. ඔබ සියලුම දෙනාගේ අධ්‍යාපනයේ ලැබෙන දුවා දරුවන් මුණුබුරන් හැම දිනාටම අධ්‍යාපනය සාර්ථක කර ගැනීමට හැකි වේවා. මේ මාහඟි කුසල කර්මයේ සිද්ධ කරගන්න උදව් උපකාර කළ, අවවාද අනුශාසනා කළ සියලු කල්යාණ මිත්‍ර හිතවත් පිරිසට මේ සියලුම පින් අනුමෝදන් වේවා. අපගේ ආරක්ෂක දෙවි දේවතාවුන් වහන්සේලාද මේ සියලුම පින් අනුමෝදනා වේවා කියලා ප්‍රාර්ථනාවන් සිද්ධ කරනවා. මේ උතුම් වූ කුසල කර්මය තුළින් රැස් කරගත් සියලෝම පුණ්‍ය ධර්මයන්ගේ බලයෙන් 64 වැනි උපන්දිනයේ ලබන මංජුලා පින්වත් උපාසක මෑණියන්ට නිදුක් නිරෝගී චිරජීවනයේද ආයුරාරෝග්‍යාදී සම්පත්තියේද උදාපත් වේවා කියලා ප්‍රාර්ථනා කරමු. සද්ධර්ම ශ්‍රවණය කළ ඔබටත් අපි හැම දිනාටමත් ඉතාමත්ම ඉක්මන් භවයක, ඉතාමත්ම කෙටි කාලයකින් සුඛ සහගත ප්‍රතිපදාවෙන් ආර්ය ධර්මාවබෝධයෙන් සැනසීමු දෙසාම මේ මහත් වූ කුසල කර්මයෝ පාරමී ධර්මයෙන් බවටම පත්වේවා කියලා ප්‍රාර්ථනා කරගනිමු. ආකාශට්ටාච්ච බුම්මට්ටා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්කන්තු ලෝක සාසනං තී. දේවෝ වස්සතු කාලේන සස්ස සම්පත්ති හෝතු ච පීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ.